ගමේ පන්සල අපේ පන්සල අපේ කම රැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා. අමාදහර දිය ගලා ගලා තුරු ලතා තුලින් මල් පියලි සලා ජය හඬින් ලොවට සිහනද පතුරා ලෝ සත හතරින් ජනිත වුණා. අමාදහර දිය ගලා ගලා. බුද්ධං සරණං ගච්ඡාමි। ධම්මං සරණං ගච්ඡාමි। සංඝං සරණං ගච්ඡාමි। ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි। ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි। ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි। තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි। තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි। තතියම්පි සංඝං සරණං ගච්ඡාමි। සරණාගමනං සම්පුන්නං। පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි। අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි। කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි। මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි। සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි। තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. නිශ්ශබ්ද වෙන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. අසේවනා ච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජාච පූජනීයානං. ඒතං මංගල මුත්තමං ති. මේ ස්ථානයේ වැඩ ඉන්න විහාරාධිපති රුවන්වැල්ලේ විමල ධම්ම ගෞරවනීය මාහිමිපාණන් වහන්සේ ඇතුළු පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි. අපේ පින්වත් මෙහෙණින් වහන්ස ජේ අල්විස් පියාණන්, සෝමාවතී මෑණියන්, විජේසිංහ ජයලත් සහෝදරයා, නාලනී ජයලත් සහෝදරිය හා අනුලා ජයලත් මෑණියෝ යන පවුලේ නමින් මිය පරලොව ගිය සැමට පින් අනුමෝදන් කිරීම සඳහා. ඒ වගේම දේශකයාණන් වහන්සේ වන මාහට නිරෝගී සම්පත්තිය ප්‍රාර්ථනා කරන්නත් පින්කමේ දායකත්වය දරනවා අනෝමා ජයලත් මහත්මිය හා පවුලේ සියලු දෙනා. මේ විදිහේ පින්කමක් සංවිධානය කරගෙන බොහෝම විචිත්‍රවත් ආකාරයට හරි උනන්දුවෙන් හරි ඕනෑකමින් ගමේම මිනිස්සු එක්ක අහුවෙලා බණ අහනකොට මේ වියදම් කරන හැම සතේකටම වටිනාකමක් තියෙන්න ඕන. ධර්ම ශ්‍රවණයට ප්‍රථම පළවෙනි යෝජනාව තමයි මින් මත්තට කවදාවත් බොරුවට නම් බණ අහන්න එපා. මින් මත්තට කවදාවත් වංචාවට බණ අහන්න එපා. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි අපි කොච්චර බොරුවට වංචාවට බණ අහනවද? ඒ කියන්නේ දැන් මොකද්ද බොරුවටයි වංචාවටයි බණ අහනවා කියන්නේ? අහන හැම බණ පදයක් ගානෙම, ගෙවන හැම තප්පරයක් ගානෙම මොකක්ද හදවතට මනසට එන්න ඕනේ? එක වචනයක් ගානේ හිතෙන්න ඕන එකක් තමයි වචනෙන් වචන කරන හැම වැරද්දම නවත්තන්න ඕනේ. එහෙම නැත්නම් මේ බණ අහන එකේ වැඩක් තියනවද? කරන හැම අයහපත් දේවල්ම නවත්තන්න බැරි නම් මෙහෙම කියන එකේ තේරුමක් තියනවද? ඒ හින්දා අධිෂ්ඨාන කරගන්න, ප්‍රාර්ථනා කරන්න. මොකක්ද ප්‍රාර්ථනා කරන්න ඕන? මොකක්ද අධිෂ්ඨාන කරන්න ඕන? පින්නතුනේ මේ හැම වචනයක්ම මගේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධයට යන ගමනට පාරමිතා පුරන්න අකුසල් සිද්ධ නොවේවා කියන ප්‍රාර්ථනාව තියෙන්න ඕන. ප්‍රාර්ථනාව කොච්චර වැදගත්ද කියනවා නම් යශෝධරා උත්තමාවිය පිරිනිවන් පාණ්ඩ බුදුහාමුදුරුවෝ හම්බෙන්න යනවා. හම්බෙන්න ගියාට පස්සේ බුදුහාමුදුරුවෝ දේශනා කරනවා යශෝධරා උත්තමාවියට, පින්වත් යශෝධරාවනි, මහසව්වෝ කල්ප ලක්ෂයක් පෙරුම් පිරුවලු. කවුද මහසව්වෝ කියන්නේ? මහා ශ්‍රාවකයන් වහන්සේලා. 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා. 80 මහා ශ්‍රාවක ගොඩයට ඒ ගණයට අයත් වෙන්න. කොච්චර කාලයක් පිරුම් පිරුවද? කල්ප ලක්ෂයක්. අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා අසංඛේයයක්, කල්ප අසංඛේයයක්. ඒ කරලා යශෝධරාවට කියනවා, පින්වත් යශෝධරාවෙනි, ඔබ කොච්චරක් පෙරුම් පුරලා තියෙනවද මගේ පාද පරිචාරිකාව වෙන්න? පින්නතුනේ, අසංඛේය වූ කල්ප ලක්ෂ 4 පෙරුම් පුරලා තියෙනවා. මොකේටද? බෝධිසත්වයන්ගේ බිරිඳ වෙන්න. නිවනට යන ගමනේ වැදගත්ම සාධකය වෙලා තියෙන්නේ කවුද? නිවනට යන ගමනේ බිරිඳ. පවුල හරි වැදගත්. මොකද්ද මගේ අද දේශනාව? පවුල. කොච්චර වැදගත්ද මේ කුටුම්භය? මොකේටද? සංසාර ගමන අර්ථවත් වෙන්න. කොච්චර වැදගත්ද ඔය හතර පහ දෙනාගේ එකමුතුව? මොකක් පිණිසද? නිවන් දකින්න. විමුක්තිය ළඟා කරගන්න. මෙහෙම දේශනා කරන්න ප්‍රධාන සාධකය මොකද්ද? අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා අසංඛේයයක් කල්ප පෙරුම් පුරනකොට 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා කල්ප ලක්ෂයක් පෙරුම් පුරනකොට මුළු සංසාරෙම බෝධිසත්වයන්ගේ පාද පරිචාරිකාව වෙච්ච යශෝධරා කොච්චර පෙරුම් පිරුවද? අසංඛේය වූ කල්ප ලක්ෂ 4. බුදු වෙන්න පෙරුම් පෙරුවත් හරි බිරිඳ කවුද? යශෝධරා. කොච්චර වැදගත්ද පවුල? දැන් ඔය මේ අම්මලා පතනවද දැන් බැඳලා ඉන්න තාත්තලා මතු මත්තෙටම හම්බයන් කියලා? මගේ දැන් ස්වාමියා නිවන් දකින්නකම්ම හම්බෙන්න ඕන කියලා. එහෙම ප්‍රාර්ථනා කරනවද? ඉස්සුවාත පතනවා නම් වෙන මොකේටවත් නෙමෙයි. මට දැනගන්න ඕන එච්චර මොකද්ද තියෙන ගුණය කියලා. ඇයි මං අනික් ඇත්තන්ට කියන්න එපා ඊට පස්සේ ඒක. මේ තාත්තලා පතනවද දැන් ඉන්න බිරිඳ මුළු සංසාරෙටම හම්බයන් කියලා? මේ අම්මලාගෙන් ඇහුවොත් එහෙම කියයි හාමුදුරුවනේ කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. අප්පිරියා වෙලා ඇත්තේ. මොකද්ද? කසාදේ. කොහොමද නිවන් දකින්නේ? ගොඩ ගැහිලා තියෙන හැම ප්‍රශ්නයක්ම ගොඩ ගැහෙන්නේ මොකක් උඩද? කසාදෙ උඩ නෙමෙයිද? දැන් විඳිනවා නම් මොකක් හරි දුකක්. ඔය ඒකේ තියෙන හොඳ නරකත් එක්ක ඇති වෙච්ච නෙමෙයිද? මොකක්ද එහෙනම් සුභ කරගන්න ඕනේ? පවුල. මතක තියාගන්න. ගෙදර හතර පහ දෙනා එක්ක එකට බත් ටික කාගන්න බැරි කොට අය කොහෙද ඔය ඇත්තෝ දකින නිවන්? මේ පැත්තේ කනවද හැන්දෑවට අම්මයි තාත්තයි දරුවෝයි බත් එකට? මේ පැති වල බොනවද නැතුව ඇති මං හිතන්නේ. නෑ, බොහෝ පැති වල බොනවා ඒකයි. ගම් වල කසිප්පු තියෙනවා හරියට මෙහෙ නැති වුණාට. මොන කෑම්බීන්ද පින්නතුනේ. මතක තියාගන්න. පවුලේ සමගිය එකමුතුකම නැතුව. අර චෛත්‍යයට ගල් දෙන්න ගියා, මේකට ගල් දෙන්න ගියා, අර පූජාවට ගියා, මෙතන සිල් ගත්තා. වැඩක් තියනවද? මොකක්ද හැදෙන්න ඕන පළවෙනි එක? පවුල පන්සල වගේ තියෙන්න ඕන. මේකට එක හේතුවක් තියෙනවා. නිවන් මඟ අහුරන ආවරණය කරන එකක් තමයි ව්‍යාපාදය. කාමච්ඡන්ද ව්‍යාපාද. ව්‍යාපාදය ඇතුලේ තියෙන්නේ ද්වේෂය, තරහ යන එක. මට කියන්න වැඩිපුරම කේන්ති යන්නේ ගෙදර ඉන්නකොටද ඔය හැන්දෑවේ පාරවල් දිහා බැලුවාමද? කොහෙ ඉද්දිද කේන්ති යන්නේ? ගෙදර ඉද්දි නෙමෙයිද? කුණුහරුපයක් කිව්වා නම් කියන්නේ කොහෙ ඉන්නකොටද? නිකන් පාර යනකොට කුණුහරුප කිය කියා යනවද? ලේ ටික පිච්චි පිච්චි තියෙන්නේ කොහෙ ඉන්නකොටද? ගෙදර ඉද්දි නෙමෙයිද? හදවත කැලැත්තෙන්නේ වැඩිපුරම කොහෙ ඉන්නකොටද? ගෙදර ඉද්දි. එහෙනම් මොකද්ද දැන් පන්සල වගේ තියෙන්න ඕන? ගෙදර තියෙන්න ඕන. සැනසීම හොයන්න ඕන කොහෙද? ගෙදර. අපිට සැනසීම නැත්තෙම කොහෙද? ගෙදර. ළමයි කැමති නෑ ගෙදර ඉන්න. අම්මා තාත්තා කැමති නෑ සේරම එක්කහු වෙලා ඉන්න. මිනිස්සු වෛරෙන්, ක්‍රෝධෙන්, සැකෙන් කවද්ද ඕක ඉවර වෙන්නේ? සැනසීමක් තියෙනවද දැන් ඔය ඉන්න ගෙදර? ජීවිතේ එක ස්තරයක්වත් නෑ. අපි හොඳයි මේක මෙහෙම වුණොත් හොඳයි කියලා අල්ලගත්ත කොතනද සැනසීම තිබ්බේ? කොතන හරි එහෙම සැනසීමක් හම්බුණාද ජීවිතේ? මොකක් හරි අපි ගත්ත තීරණයක් අපි ගන්නවා මෙතන හොඳ ඇති මෙතන මේක කරගත්තාම හොඳයි කියලා කියන්නේ. කවද්ද ඒක කරලා අපිට ඇති වුණේ? ඇතිවීම කොච්චර ප්‍රමාණවත් නැතිද කියනවා නම් මිනිස්සු අපි සනස ගන්න තෘෂ්ණාවේ තරම මිනිස්සු සියදිවි නසා ගන්නේ ඇයි? අපිව සනස ගන්න කරන හැම එකකින්ම සැනසීම නැති වුණාම තෘෂ්ණාව කොච්චර බලවත්ද කියනවා නම් අපේ කැමැත්තට අපි සියදිවි නසා ගන්නවා නැද්ද? තෘෂ්ණාව අධික කැමැත්තක් ඇති වෙනවා. ජීවිතේ පුරුදු වෙන්න, හොඳට ඇබ්බැහි වෙන්න, හෙට ඉඳන් මම මේ කියන විදිහට ගෙවල් වල ඉන්න. හෙට ඉඳන් මේ විදිහට කටයුතු කරන්න. මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. දැන් ඔය මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නේ ලබන ආත්මෙ කවුරු කවුරු වෙලා උපදී කියලාද? එහෙම සැකයක්වත් නැද්ද? ඇත්තෝ ගත් කටටම කියයි හාමුදුරුවනේ එහෙම නරක තැනක නම් උපදින්න හේතුවක් නෑ, අපෙන් කාටවත් වැරද්දක් නම් වෙලා නෑ කියලා. ජීවිතේ වැඩිපුරම වැරදි වෙන්නේ අනුන්ටද අපිටද? අපෙන් වැරදි වෙන්නේ කාටද? අනුන්ටද අපිටද? අපිට වැරදි වෙන්නේ. අපි අපිට තමයි වරද්ද ගන්නේ. ඒ හින්දා. පළවෙනි යෝජනාව තමයි, හැබැයි ඉතින් ඔය හැන්දෑවේ කෙලලා ඉන්නවා නම් මේවා කරන්න හරි අමාරුයි. පළවෙනි යෝජනාව, ගෙවල් වල කුණුහරුප කියන එක නවත්තන්න. හදවතට තට්ටුවක් දැන් දාන්න ඔහොම ඉන්න ගමන්. දැන් ඔය ඉඳගෙන ඉන්න ගමන් හදවතට පොඩි තට්ටුවක් දාලා අහන්න. මම මේක කියන්න හේතුවකුත් තියෙනවා. මට කොළ දෙකක් තිබ්බනම් මෙතනුත් ඒක අහන්න පුළුවන්. මං දේශනාවකින් අහනවා කොහෙන් හරි කසාදේ තෘප්තිමත්ද අතෘප්තිමත්ද කියලා. එතනින් හිටපු වැඩිම නම් 4 දෙනෙක් හරි 3 දෙනෙක් හරි ඉතුරු වෙන්න අනිත් සේරම ලියලා තිබ්බේ මොකද්ද? විවාහය අතෘප්තිමත්. වෙනතුනේ 4 දෙනෙක් විතර තෘප්තිමත් කියලා ලියලා තිබ්බා. මම ගෙන්න ගත්ත 4 දෙනා බණ ඉවර වෙලා. ඇයි ඒ ගෙන්න ගත්තේ? ඇයි මං ඉතින් අර තෘප්තිමත් වෙන්න හේතු දැනගත්තොත් ලේසියිනේ අනිත් පින්වතුන්ට කියන්න. අහලා බලනකොට ඒ 4 දෙනාම බැඳලා මාස 3කට වැඩි නෑ. අලුත බැඳපු සේරටම තෘප්තිමත්. පස්සේ ගෙන්න ගත්ත 3 දෙනෙක් විතර අතෘප්තිමත් වෙන්න හේතු. මම ඇහුවා ඇත්තටම ඔය කසාදේ කවද්ද අප්පිරිය වෙන්න ගත්තේ කියලා. අර මේ පැති වල බොන්නේ නැති හින්දා මේ ගැටලු නැතුව ඇති. නමුත් මං ඔය කියලා දානවා හොඳේ. ඔය එක අම්මා කෙනෙක් කියනවා, හාමුදුරුවනේ කසාද බැඳලා ආවට පස්සේ ඉස්සරලම කුණුහරුපයක් කියලා බැනපු දවස තියෙනවනේ. මතකද මේ අම්මලාට? හොඳට පත්තියන් වෙලා නෑ ඇත්තද? පළවෙනි කුණුහරුපේ කියපු දවසේ අප්පිරියා වුණාලු. එපා වුණේ නැද්ද? මේ අම්මලා සේරම වේසි කියලා බැනුම් අහලා ඇති නැද්ද? ඇත්ති හැටි ගුටි කාලා ඇතිනේ. තඩි ගහනවනේ ගෙවල් වල. අප්පිරියා වුණා කිව්වා. මං ඇහුවා දැන් මොකද කරන්නේ? අපූර්වට කිව්වා හාමුදුරුවනේ දරුවෝ හින්දා ඉන්නවා කියලා. මෙතන අම්මලා කී දෙනෙක් ඇද්ද? දරුවෝ හින්දා අදටත් හොලාගෙන ඉන්න. අද ගිහින් නිදාගන්නේ හෙට උදේ ලිපට පිඹින්න බලාගෙන නෙමෙයි. කියමු බලන්න උදයක් ගැන හිතන්නේ නැතුව නිදාගත්ත රැයක් තියෙනවද? කවද්ද එහෙම සැපයක් තිබ්බේ? කවදා හරි ඔය ඇත්තෝ මැරෙන්නේ ගිනි කාලා. මොකද්ද ඔය ජීවිතේ උයන එකට වඩා කරන්නේ? ඕකද අපේ ජීවිතේ. ඒ හින්දා පුරුදු වෙන්න. අපි මේ ගෙවන ජීවිතය සාර්ථක නෑ. මෙහෙම නිවන් දකින්න බෑ. අපේ තාත්තලා දැනගන්න ඕන. අම්මලා දැනගන්න ඕන. දරුවෝ පැත්තකින් තියන්න. අර මතකද මේවා ඉතින් හෙට ඉඳන් හදාගන්න ඕන. මං හදාගන්න විදියත් කියන්නම්. බෝධිසත්වයෝ මොන අශ්වයාගේ පිටේද පැනලා ගියේ මාලිගාවේ? කන්තක. මොකද ඒ කන්දකම තෝරගත්තේ? සංසාරේ කොච්චර පෙරුම් පුරලා ඇද්ද? මොකේද? කන්දක.. ලක්ෂ ගාණක් අශ්වයෝ ඉන්නකොට බෝධිසත්වයෝ චන්නට කියනවා කන්තක සූදානම් කරන්න. කන්දකම මොකද ඔය හැටි? අප්‍රමාණ විදියට සංසාරේ පෙරුම් පුරාගෙන පතාගෙන ආවේ කන්දක. කන්දක. කන්දක අවසාන මම මේ කියන්නේ පින්වතුනි, අපිට කන්තකලා ඉන්න ඕනේ. අපිට චන්නලා ඉන්න ඕනේ. යශෝධරා දේ මම මේ බොහෝම ඉක්මනට මේ කරුණු ටික දේශනා කරගෙන යන්න. මං දැන් ඉක්මනට ගෙදර යන්න ඕනේ. අයියාගේ හත් දවසේ දානි ගැන කතා කරනවා. දැන් මේ ටිකකට කලින් තමයි අයියා වැළලුවේ. අයියා නැති වුණේ ඊයේ. එකම සහෝදරයා මට හිටපු. මේ බණට ආවේ කොහොමද? කොච්චර ඕනෑකමින් ඔයත්තන්ට පුළුවන් ද කීයටවත් එහෙම වැඩක් කරන්න? එහෙම වීර ක්‍රියාවක්. ඒ හින්දා මතක තියාගන්න. අප්‍රමාණ කරුණාවකින් කියන්නේ. සංසාරේ මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්නේ බොහොම කලාතුරකින්. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය ඕක නාස්ති කරගන්න එපා ඔය ගෙවල් වල හැසිරෙන විදිය. ඕක විනාශ කරගන්න එපා. ඉන්න ඕන විදිය ක්‍රමය තමයි හෙට ඉඳන් ගෙවල් වල කාටවත් තෝ කියලාවත් කතා කරන්න එපා. බැරි වෙයිද ඔහොම ඉන්න? මං අපේ තාත්තලාට කියන්නේ, තරුණ මහත්තුරුන්ට කියන්නේ, දුවලා පුතාලාට කියන්නේ, මේවා ඉතින් ඇහුවේ නැත්තම් නම් ඔය ඇත්තන්ට මොන පවකට කරගහන්න වෙනවද? ඇයි ඒ? මං මේ මෙච්චර හැඟීමෙන් කියන ඒවා. පළවෙනි යෝජනාව තමයි හෙට ඉඳන් මින් මතුවට කිසි කෙනෙකුට තෝ කියලාවත් කතා කරන්න එපා. අධිෂ්ඨාන කරගන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. බැරි වෙයිද ඕක නොකිය ඉන්න? හෙට ඉඳන් කිසි කෙනෙකුට කුණුහරුපයක් කියන්න එපා. කිසි කෙනෙකුට කියන්න එපා. අධිෂ්ඨාන කරන්න. ප්‍රශ්න කොච්චරක් ඉවර වෙයිද? ජීවිතේ වැඩිපුරම ප්‍රශ්න දාගන්නේ කවුරු මතද? මට කියන්න. දන්න කියන කාලේ ඉඳන් ඔයත් ඔය භෞතික ලෝකය, භෞතික ජීවිතය තුළ කොර කියාගත්තුවා, කොර කියාගත්තා නම් කවුරු හින්දාද? දැන් ඔය භෞතිකය බලන්නකෝ. මිනිස්සු අර ගෙවල් වලට ගේනව නේද ලක්ෂයක් හමාරක් දීලා. ඔය සෝෆා සැටියක් ගේනවනේ, පුටු සෙට් ගේනවා. ඔය සෝෆා සැටිය ගෙනාපු ගමන් මොකද කරන්නේ? ඒක වහලා දාන්න. අර වහලා දාන්න ඕනේ නේද? ඒක? මොකටද ඒ වහන්නේ? වහනවා විතරක් නෙමෙයි, සමහරු ඉඳ ගන්න පැත්තේ බිත්තියට හේත්තු කරනවා. පොඩි එකෙකුටවත් ලැජ්ජ නැතුව ලක්ෂ ගණන් දීලා පුටු ගෙනල්ලා අර කොළඹේ පඩියේ ඉඳගෙන බත් කනවා. ඔය ගෙවල් වල තියෙන. අම්මා ජාතියකට ආසාවටවත් බත් කාලා තියෙනවද අර කැබිනට් එකේ තියෙන තැටි පිඟන් බෝල් වීදුරු අරගෙන? මං කියන්නේ මේ මැරෙන්න කලින් ආසාවටවත්. ගෙදරින් ගියපු ගමන් මැදලා ආපහු කැබිනට් එකට දානවා. ඒ කරලා අර මඩක්කු ඇතිලි අප්පල් වල බත් කනවා. බෙලෙ පිඟන් වල. භෞතිකේ මොනාද අපි මොකක් විඳලාද අපි තෘප්තිමත් වෙන්නේ කියමු බලන්න. භෞතිකය තුල. දැන් ඔය රෙදි ඇඳුම් ගලවන්නේ නැද්ද කියපු ගමන්? මෙච්චරයි තියෙන්නේ කියලා. කුණු ගෑවෙනවා කියලා ගලවනවනේ. ඇයි ඒ? ගෙදරට අඳින්න ගෙදර තියෙන හොඳම වරහැල්ල වගේ ඇඳුම. කිසි පිළිවෙලක් තියෙනවද අපි ගෙදරට අඳින ඒවා වගේ? නෑ. කාටද මේ භෞතිකය වැඩිපුරම හම්බ කරන්නේ? කවුරු සතුටු වෙන්නද? මිනිස්සු සෙන් පවුඩර් ගහන්නේ කාට සුවඳ යන්නද? අපිටද අනුන්ටද? ගෙවල් වල ඉන්නකොට ඔයා ගහලා ඉඹ ඉඹා ඉන්නවද? හෙට අනිද්දා වෙඩින් එකක් කොටහළු මගුලක් නොතිබෙන්න අපේ අම්මලා කොණ්ඩේ කළු කරනවද? කාට පේන්නද? මට ඇත්තටම කියන්න රත්තරන් පළඳින්නේ කාට පේන්නද? අපේ අම්මලාගේ නම් එව්ව නැති බැංකු වල ඇති. මොකක් හරි තියෙන එකක් හරි කමක් නෑ. අනේ ඔය සමහර අම්මලා අසරණකමටත් එක්ක ඉස්කෝලේ පන්ති රැස්වීමට එහෙම යනකොට අල්ලපු ගෙදරින් ඉල්ලගෙන දාගෙන යනව නේද? මේ පැති වල නම් එහෙම නැතුව ඇති. මගුල් ගල් ඉල්ලගෙන දාගෙන යනවනේ. කාට පේන්නද? දැන් මේ මෙතෙන්ට හිත හදාගන්න ඕන කොහොම හරි. අනුන් තෘප්තිමත් කරන එක නවත්තන්න. ඒ භෞතිකය අපිට ලොකුවට වැදගත් වෙන්නේ ආධ්‍යාත්මය බලන්න. ඔය ජීවිතේ මේ තාක්කල් කටක් කරලා කුණුහරුපයක් කිව්වනම් කිව්වේ කාටද? අපි අපිට කුණුහරුපෙන් බැන ගන්නවද කවදාවත්? කාටද බනින්නේ? අනුන්ට නෙමෙයිද? පව් පිරෙන්නේ කාටද? අනුන්ටද අපිටද? අපිට. මොකටද අනුන්ට කුණුහරුපෙන් බැනලා අපි පව් පුරව ගන්නේ? දැන් ඔය මිනිස්සුම ඕනේ නෑ. අර මේ කාලේ බල්ලෝ රැළේ යන කාලේ නේද? රැළේ යන කාලෙට බල්ලෝ උන් අර 25 30 එක්ක හොයනවනේ. ඔය උඩු බුරන්න පටන් ගත්තාම කොහොමද රෑ බුදියාගෙන ඉන්නකොට මිදුලේ බල්ලෝ උඩු බුරනකොට? හොඳ පද කියාගෙන එන්නේ නැද්ද එළියට? අරක මරණනේ අහු වුණොත් එහෙම. බල්ලෝ බුරන්නේ කවුද කුණුහරුප කියන්නේ? අපි. බල්ලොන්ටද පව්? බල්ලෝ බුරන්නේ නැතුව කතා කරන්නද? බල්ලෙක් බිරුවත් මිනිස්සු මොකද කරන්නේ? කුණුහරුප කියනවා. බල්ලොම බුරන්න ඕනේ ඔය අම්මලා අහනව නේද තාත්තලාගෙන්? අහනව නේද කෑවද කියලා අහනව නේද? දැන් ඔහොම අහපුවාම කොහොමද උත්තර දෙන්න ඕන? එක්කෝ කෑවා නැත්තම් නෑ. මේ පැත්තේ කොහොමද කියන්නේ? ඔය කියන්නේ නැද්ද සමහරු? කෑවද නැද්ද කියලා අහපුවම අපූර්වට අහනවා තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා? ඇහුවේ කෑවද කියලා. උත්තර දෙන්න. කටක් කරලා කතා කරන්න පුළුවන් මිනිස්සුද ගෙවල් වල ඉන්නේ? හදවතට තට්ටුවක් දාලා බලන්න. අපේ ගෙවල් වල ප්‍රශ්න කතා කරන්න පුළුවන්ද කියලා. අය බල්ලෝ බුරන්න ඕනේ නෑ, මිනිස්සු කතා කරුවත් ඇති කටවල් වලින් කුණු හarp එන්නේ. ඕක නවත්තන්න හෙට ඉඳන්. වාචාය සංවරෝ සාධු. වචනේ සංවරකම තියෙන්න ඕන. වචනේ වැදගත්කම තියෙන්න ඕන. ඒ හින්දා පින්වතුනි හැමදාම කතා කරන්න හම්බෙන්නේ උපදින සේරටම කතා කරන්න පුළුවන්ද? උපදින සේරටම කතා කරන්න බෑ. දැන් ඔය ළමයින්ට කියන්නකෝ මේ පැතිවල කොල්ලෝ ගංජා ගහනවද නැතුව ඇති? නෑ, ඇත්තටම යන්නේ නැතුව ඇති සමහර විට. බොහෝ පැතිවල පැටව් හාමුදුරුවනේ අවුරුදු 15යි ඉන්නත් මේ පැතිවල අර බයිසිකල් ගත්තාම ඉමක් කොනක් පේන්නේ නැතු යන පැටව්. දැන් හැප්පෙයි කියලා හිතනවනේ පින්නතුනේ. මේ කෝටු කෑලි වාගේ ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. සමහර පොඩි උන් මං දැකලා තියෙනවා හෙල්මට් එක දාගෙන යනකොට කුකුළට තොප්පිය දැම්මා වාගේ. ඔළුවට වඩා හෙල්මට් එක ලොකුයි. ඔය තියෙන පණ්ඩිතකම. ජීවිතේට වැඩිහිටි මනුස්සයෙක් පාරේ ඉන්නකොට උන් බයිසිකල් ස්ලෝ කරනවද? කානුවට බහින්න ඕන. ඔය දෙන්නකො බාන්න ගමක ඉන්න ළමයෙකුට උපදෙසක් පුතේ හිමීන් යන්න කියලා. මං ඇත්තට අමුතුවෙන් කියන්න ඕනේ උන් කියන එක. උපදෙස් දෙන්න පුළුවන්. ළමයෙකුට කියන්නකෝ මේ ඉතින් මේ කොහේ සැනසීමක්ද ගෙවල් වල. මහ දෙයක් ඕන කණ්ඩ කියලා දෙපාරක් විතර කියන්නකෝ ළඟ ළඟ. බත් කණ්ඩ කියලා. අරුන් පොළොවේ අඩි හප්පනවනේ අඩේ හිටු කන්නම් කියලා කියන්නේ. මරන්න හැදුවා වගේනේ කණ්ඩ කියන එක. ඇයි? ළමයි ෆෝන් ඔබ ඔබ ඉන්නකොට වචනයක්වත් කියන්න එපා එයාලට කේන්ති යනවා. ඒක ඔබලා ඉවර වෙනකන් ඉන්න. අනේ අපේ දරුවන්ට ගිය කලක්. දෙමව්පියන්ට ගිය කලක්. කොහෙ නිවන්ද පින්නතුනි ඔය වගේ ගෙවල් වල. නාන්නේ කන්නේ අම්මට තාත්තට ඕව ගානක් නෑ හතර හන්දි වළංගු තියෙනකම්. අතපය වැඩ කරනකම් ඕව ගානක් නෑ. නිකන් අර පුස් දරුවෝ හැදෙන්නේ. කිසි දෙයක් නෑ. කිසි ගුණාත්මක භාවයක් නෑ. ආචාර ධර්ම කියන ඒවා දන්නේම නෑ. තාත්තට තාත්තා කියන්න දන්නේ නෑ. ඔය මේ පැතිවල ඉන්නවද ළමයි දෙමව්පියන්ට තාතෝ කියලා කතා කරන්නේ? නැතුව ඇති මං හිතන්නේ. එක කොල්ලෙක් මට කියනවා අපේ තාත්තලා මේවා හොඳට අහගන්න ඕන. හාමුදුරුවනේ අරක මරන්න හිතිලලු තියෙන්නේ. දැන් මේ ළමයි එහෙම වෙන හේතු කාටද මේ අරක කියන්නේ? තාත්තට. ඇයි ඒ මරන්න හිතිලා තියෙන්නේ? මේ බණ අහන කොල්ලොන්ට අප්‍රිය වෙලා ඇති තාත්තලා තඩි ගහන්න හිතිච්ච වාර අනන්ත ඇති. මං ඇහුවා කොල්ලගෙන් ඇයි? කොල්ලා කියනවා හාමුදුරුවනේ දන්න කාලේ ඉඳන් අම්මට තඩි ගහනවලු. දන්න කාලේ ඉඳන් අපේ අම්මා ගුටි කනවලු. කොල්ලා පොඩි කාලේ ඒවත් දරාගෙන බයේ ඉන්නවා. අතපය විසිකන්න පුළුවන් වෙච්ච ගමන් මොකද කරන්නේ?. කිව්වත් දෙපාරක් විතර නම් ඇදලා තල්ලු දැම්මලු. මේ තාත්තලා හොඳට මතක තියාගන්න ඕන. තාත්තා කියන වචනයේ ගෞරවය ඔය ලේසි පහසු තනතුරු නෙමෙයි ඔය පීතෘත්වය කියන එක. බුදුහාමුදුරුවෝ කොතනින්ද ඕක තිබ්බේ? බුද්ධෝ විය පිතා. මගෙන් පස්සේ කවුද ඉන්නේ? තාත්තලු. බලන්න දීලා තියෙන තැන. ඉතින් මේ පැලි පැලි කෙල කෙල එනකොට කොහෙද තාත්තට සම කරන්න පුළුවන් වෙන්නේ? අපි දවසින් දවස ජරාවට පත් වෙනවා. දවසින් දවස වයසට යනවා. අපේ දරුවෝ දවසින් දවස දරුවෝ තරුණ වෙනවා. දරුවෝ ලොකු වෙනවා. ඒ හින්දා මතක තියාගන්න, තාත්තලා ඔය වැරද්ද කරනවා නම් ටික ටික නවත්තන්න. ටික ටික නවත්තන්න. ගෙදර හොඳට අනෙකාගේ හිත රිද්දන එක අඩු කරන්න. කොච්චර හිත රිද්දනවද ගෙවල් වල? කොච්චර ගැටලු වෙනවද? දැන් ඔය මේ අම්මලා අවුරුදු ගණන් බත් අඹනවනේ. කවදාවත් තාත්තලා ඔයාට හොඳ කියලා තියෙනවද? නිකමටවත් අහලා නැද්ද ඔය උයන එක එපා වෙන්නේ නැද්ද කියලා? හැබැයි ඒ වගේද ගෙවල් වල ඉන්නේ මොකක් හරි අපි කාට හරි වැරැද්දක් වෙනකන් නෙමෙයිද බලාගෙන ඉන්නේ. ඔය කටවල් වලින් කවද්ද හොඳක් කිව්වේ මිනිස්සෙක්ගේ? එහෙම කියනවද? අර මේ පැති වල අස්වැසුම අර සමෘද්ධිය දෙනවද මේ පැති වල තියෙනවද අස්වැසුම කියන්නේ? තියෙනවද මේ පැති වල? මැරෙනවා කවදා හරි ඕක හින්දා. ඇයි ඒ? මිනිස්සු පුපුරනවා. මොකේද පුපුරන්නේ? මම මේ කියන්නේ අර කවදාවත් කැමති නෑනේ කෙනෙකුට හොඳක් වෙනවට, හොඳක් කරනවට හොඳක් කියන්න. බැරි වෙලාවත් ගෙදර කවුරු හරි රට ගියොත් එහෙම මේ මැද පෙරදිග ගෙවල් වල වැඩට ගිහින් තියෙන්නේ. මේ පැතිවල නම් පෙස්සන් ගහන්න නැතුව ඇති. අපූරුවට කියනවනේ අරුන්ටත් හම්බෙනවා කියලා. කියන්නේ නැද්ද? දෙයියනේ අපේ අතින් පයින් යනවද ඕවා? අනෙකට ලැබෙනවට කැමති නෑ. මේ පැතිවලත් ඉන්නවද අර පොඩ්ඩ බැරි වෙච්ච ගමන් 119 ගහන මිනිස්සු? මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා අය කියලා. හරි ඊර්ෂ්‍යයි. බලාගෙන ඉතින් ඔහොම සමහරු ඉන්නවනේ ඒක. පොලිසියෙන් ගෙවනවද කියලාත් හිතන වෙලාවකට. රස්සාව විදිහට කරනවනේ. ඇති දේකුත් නෑ. ඔය ඉතින් ඔත්තු දෙනවා. වැලි එකක් ඇද ගන්න පුළුවන්. කැමති නෑ මිනිස්සු අනුන්ට හරියනවට. මිනිස්සු හරි කැමති අනුන්ට වරදිනවට. මේ පුරුද්ද එන්නේ ගෙදරේ. කවදාවත් හොඳක් කියන්න දකින්න කැමති නෑ. දැන් ඔය ඔච්චර කාලයක් ගෙවල් වල නැහිලා ගැහිලා හොඳක් නොකියපු එකේ දැන් හෙට උදේ නැගිටලා නිකන් බලන්නකෝ අර පොල් සම්බෝලයක් විතර මම මේක කියනවට කරන්නකෝ හෙට උදේ. පොල් සම්බෝලයක් විතරක් උදේ හදන්න. හදලා ඕකට හෙන ලුණු තලියක් කෙලින්න. පොළවේ ගහන්න නැද්ද මඩක්කුත් එක්ක? මං නිකන් කියනවට කරලා බලන්නකෝ.. හොඳ පදවලින් කියන්නේ නැද්ද? බයිනෝ. මෙච්චර කාලයක් උයලා කණ්ඩ දීපු එකේ ගුණයක් තියෙනවද? ළමයි මුන් අපූර්වට 10ට විතර නැගිටලා අහනවනේ මෙව්වද උයලා තියෙන්නේ කියලා. අහන්නේ නැද්ද? කවුද හොඳ කියන්නේ? අර මෙත්තා ඊළඟට මොකද්ද දෙන්නේ? මුදිතාව තියෙන්න ඕනේ. ඊර්ෂ්‍යාව නැතිකම. මේ පැතිවලත් ඉන්නවද අර පද හදන මිනිස්සු නැතුව ඇති? මිනිස්සු හරියට පද හදනවා. ඒකත් මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා ආවාය කියලා සමහරට. පුදුම ගතු ගොඩවල් නේ කියන්නේ. ආයෙත් සමහරු ගමනක් යන්න ගියොත් ආපහු හරවනවනේ දැක්කහම. එච්චරටම සුභයි. මොකද එච්චරටම? කටක් ඇරියොත් කියන්නේ කෙනෙකුට හෙනයක් නේ ඉල්ලන්නේ. සෙතක් කවදාවත් පතනවද? මිනිස්සු කැමති නෑ දරුවෙක් විභාගෙකින්වත් පාස් වෙනවට. මිනිස්සු කැමති නෑ දරුවෙකුට රස්සාවක් හම්බ වෙනවට. දැන් ඔය හෙට ගිහිල්ලා සිමෙන්ති කොට 10ක් විතර බාන්නකො ගෙදරට පුළුවන් නම්. ඉතින් අල්ලපු ගෙදරට ප්‍රශ්නේ. මොකද්ද? මොකටද මේ හදිස්සියේ සිමෙන්ති? මිනිස්සු හරි ඊර්ෂ්‍යායි. කවුද මිනිස්සු කියන්නේ? ඔය ඇත්තෝ. ජීවිතේ හෙට ඉඳන් පුරුදු වෙන්න. අනෙකට ලැබෙනකොට හොඳට සතුටු වෙන්න. අනෙකාගේ හොඳ කියන්න. දැන් කල්පනා කරන්න බලන්න. කවද්ද අපේ ගෙදර මම කවුරු හරි ගැන හොඳක් කියපු දවසක් තියෙනවද? ගුණයක් කියපු දවසක් තියෙනවද? අනෙකාගේ හොඳ කියන්න, අනෙකාගේ ගුණ කියන්න අද ඉඳන් අධිෂ්ඨාන කරන්න. වැරදි නම් කියන්න එපා. ඔය ටික ඔහොම හදාගෙන ඉන්නකොට පොඩි වැඩ ටිකක් තියෙනවා කරන්න ඕන. ඔයත් අහලා තියෙනව නේද අර ඕන තරම් මම මෙව්වා දහස් වතාවකට වැඩියෙන් කියලා ඇති. මේ කාලේ පින්නතුනි හරියට තරුණ මහත්තුරු බණ අහන යුගය. කොල්ලෝ කොච්චර බණ අහනවද කියනවා නම් මෙහෙ ටිකක් තරුණයෝ අඩුයි. ඔය මම පෙරේදා මීගමුවේ ධර්ම දේශනාවකට වැඩියා. මේ අම්මලාට ඔය ඉස්සරහ ඉන්න දුන්නේ නෑ. කවුද ආවේ? කොල්ලෝ. සමහර අම්මලා එක් කරගෙන ඇවිල්ලා තියෙන්නේ කවුද? ළමයි. අම්මලා ළඟට ඇවිල්ලා වැඳලා කියනවා, හාමුදුරුවනේ මගේ පුතාට අවුරුදු 16යි බේරෙන්න බැරි වුණාලු යන් කියලා. මේ යුගය එහෙම යුගයක්. සමහර අම්මලා ෆොටෝ ගහලා එවනවා. මේ අවුරුදු 20 21 දඩබ්බර තරුණයෝ බුදුන් වදිනවා. සමහර තරුණයෝ ෆොටෝ ගහලා එවනවා. පහන තියෙන තැන ටැග් එකක්ම ගහලා තියෙන. කත්නෝරුවේ හාමුදුරුවන්ට පින් සිද්ධ වේවා කියලා. ෆොටෝ තියෙනවා ගාව. ඇයි? සමහර තරුණයෝ මේවා හරි විස්මිතයි. අම්මලා කියනවා හාමුදුරුවනේ මගේ ඇඳුම් නම් මං හෝදන්න දෙන්නේ නෑ. තාත්තගේ රෙදි දැන් කවුද හෝදන්නේ? අවුරුදු 18 ළමයි තාත්තගේ රෙදි හෝදනවා. ආයේ ළමයි කවදාවත් අම්මට තාත්තට තෝ කියලාවත් කියයිද? නෑ.. මේ අපේ තාත්තලයි තරුණ මහත්තුරුයි පුරුදු වෙන්න ඕනේ. එකම එක දෙයයි එයාලා කෙරුවේ. හෙට ඉඳන් ගෙවල් වල උදේට බුදුහාමුදුරුවන්ට පැන් වීදුරුවක් පූජා කරන්න. ඔච්චරයි. කවුද ඕක කරන්න ඕන? අපේ තාත්තලාට බැරි වෙයිද ඕක හෙට ඉඳන් කරන්න? බැරිකමද නොකරනකමද? පොඩි වීදුරුවක් ගන්න. අරගෙන ඕකට වතුර ටිකක් දාන්න. දාලා බුදුහාමුදුරුවන්ට පූජා කරන්න. බැරි වෙයිද අපේ තාත්තලාට ඔක් කරන්න හෙට ඉඳන්? හෙට ඉඳන් කරන්න මේක. කොච්චර වෙලාවක්ද ඔකට යන්නේ? විනාඩි 2ක් නම් යන්නේ. අපේ අම්මලා මොකද කරන්න ඕන? උදේ නැගිටලා පැන් වීදුරුව හෝදලා ඕකට පැන් ටිකක් දාලා මේසෙ උඩින් තියලා තියන්න ඕන. මොකටද? තාත්තට පූජා කරන්න. ඔය ඉතින් බැරිද හෙට ඉඳන් ගෙවල් වල පටන් ගන්න? ඔය මේක හෙට ඉඳන් කරන්න. සති 3ක් කරන්නකෝ. කිරි ඉදුරුවා වගේ හරියනවා. උදේට උයනව නේද ගෙවල් වල? මෙව්ව ඉතින් අර වැඩේ කියන්නේ සමහර කිරි අම්මලා ඉන්නවා පහන තියෙන එක උන්දගේ බූදලයක් කරගෙන තියෙන්නේ. අල්ලන්නවත් දෙන්නේ නෑනේ. හොඳට ඉතින් අර වරු ගණන් කියවනවනේ ගාථා. ඔය ගොඩ පෙරකු තෝරුකම් කරන්න එපා සමහරු කියනවා. බුද්ධ පූජාව තියෙනවා නම් හැමදාම තියන්න ඕන, එකම වෙලාවට තියන්න ඕන. එහෙම බැරි වෙලා බෑ. හැමදාම තියාගන්න බැරි හින්දා තියන්නේ නෑලු. එහෙම එකක් තියෙනවද? හෙට ඉඳන් උයපු වෙලාවට තියන්න එච්චරයි. උයන්න බැරි වුණොත් කොහොමද තියන්නේ? හෙට ඉඳන් උයපු වෙලාවට තියන්න. පීරිසියකට බත් හැඳි භාගයක් විතර දාලා සම්බෝලයි බතුයි හරි කමක් නෑ. ඔක බුදුහාමුදුරුවන්ට පූජා කරගන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? ඔක ඉතින් බැරි වෙයිද අපේ තාත්තලාට කරන්න? බැරි නම් ඉතින් මෙව්ව අහගෙන ඉන්න එකේ තේරුමකුත් නෑ. මේ විනාශ වෙච්ච ජීවිතේ හදාගන්න තියෙන සරලම කෙටිම ක්‍රමය. තුන්වෙනි කාරණය. බැරි වෙයිද හැන්දෑවට අම්මටයි තාත්තටයි දරුවන්ටයි ගෙදර බුදුන් වඳින්න. ඉතින් අපේ තාත්තලාට ඔයාට ඉතින් පුළුවන්කම තියෙන්න ඕන. මේ අපේ තාත්තලා පටන් ගන්න ඕන. අපේ තාත්තලාටමයි කියන්නේ හෙට ඉඳන් පටන් ගන්න. අම්මලාටත් පොඩි කාරණයක් කියනවා. කටවල් නම් පරිස්සම් කරගන්න ඕන. අපේ ගෙවල් වල එකට එක කියනවද නැතුව ඇති මං හිතන්නේ. එකක් කිව්වොත් අනිත් පැත්තෙන් 60ක් විතර කියනවනේ පින්නතුනි. බණ පටන් අරන් පැයක් ඉවරයි. ඒ හින්දා මතක තියාගන්න. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය තුල මේක වෙනසෙන්නේ කට හින්දා. හැන්දෑවේ අම්මයි තාත්තයි දරුවෝයි ගෙදර බුදුන් වඳින්න. ඔය කටුනායක පැත්තේ කොල්ලෙක් හැප්පුණා බයිසිකලයක් ඇක්සිඩන්ට් වෙලා. කොල්ලට අවුරුදු 19ක් විතර ඇති. ඒ තාත්තා කොල්ලගේ මිනිය බදාගෙන කියනවා.. මේ ඒ කරලා මගේ පැත්තට හැරුණා. හැරිලා කියනවා හාමුදුරුවනේ අවුරුදු 19කින් කොල්ල බදාගත්තලු. අවුරුදු 19කින්. ඒත් කොල්ලා දන්නේ නෑලු මං කොල්ලා බදාගත්තා කියලා. තාත්තලා කවද්ද අන්තිමේට දරුවෝ වැළඳගත්තේ? සමහර දෙමව්පියෝ ඉන්නව නේද ඔය දරුවන්ට කියනව නේද තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියානම් කියලා. එහෙම කියන්නේ නැද්ද? අර මේ පැතිවල බොන්නේ නැති හින්දා ඔය ගැටලු ලොකුවට නැතුව ඇති. මං කියන්නේ බොහෝ පැතිවල තියෙනවා. කම්පා වෙන්නේ එහෙම නෑ අපේ පැතිවලට ඇවිල්ලා ඕවා කියනවා කියලා. කොච්චර දෙමව්පියෝ දරුවන්ට දෙස් දෙවොල් තියනවද? දරුවන්ගෙන් හෙන ඉල්ලනවනේ. කටක් කැරලා කියන්න පුළුවන්ද ලෙයින් මසින් ජාත කරපු තමන්ගේ දරුවන්ට අයහපතක් වෙන්න කියලා? මින් මතුවට කවදාවත් එහෙම කියන්න එපා. මින් මතුවට කවදාවත් එහෙම හැසිරෙන්න එපා. දරුවන්ට හරි ආදරෙන් කතා කරන්න. දරුවොත් එක්ක හරි ලෙන්ගතුව ඉන්න. දරුවෝ හොඳට වැළඳ ගන්න. දරුවෝ තුරුල් කරගන්න. මම මේ දෙමව්පියන්ට කියන්නේ. මෙව්වත් තියෙන්න ඕන පින්නතුනේ ගෙවල් වල. ඔය සමහර අම්මලා තාත්තලා හිතන් ඉන්නේ කන්න බොන්න දීලා ඉස්කෝලේ යවලා ටියුෂන් ෆීස් දීපුවාම හරි කියලා. විභාගේ ෆේල් වෙච්ච ගමන් මොකද කියන්නේ? කියන්නේ නැද්ද ඔය අපරාධෙ මේ උන්ට වියදම් කෙරුවේ කියලා? ඒ හින්දා මේ සල්ලි වලින් කරන්න පුළුවන් අවශ්‍යතා පරිහරණය එක විතරයි. ආදරය, සෙනෙහස, ලෙන්ගතුකම ඔය ගෙවල් වල තියෙන්න ඕන පින්නතුනේ. අනෙකාගේ හිතක් රිදෙන්න වැරද්දක්වත් කියන්න එපා. අද ඉඳන් පුරුදු වෙන්න. අර මේ පැති වල තියෙනවද නැන්දම් මලේලි කෂ්ටනේ නැතුව ඇති. ඔය නෑ බොහෝ පැතිවල තියෙන කටවල් හින්දානේ පින්නතුනේ. අනෙක උහුලන්න පුළුවන්. අනෙක රුස්සනවද? සමහර කිරියම්මලා ඉන්නවා. මං ඉතින් අහනවනේ පවුල් ප්‍රශ්න ඇති වෙන්න හේතු. ඔය උන්දලා ඉතින් පිපිරිලා මැරෙන්නේ කවදා හරි. මුල් හාමුදුරුවනේ ගේ අතු ගාලා කුණු ටික දවසක් බලනකොට මේ උළුවස්සයිනලු. කොස්සත් උළුවස්සටම හේත්තු කරලලු. මං ඇහුවා උන්දගෙන් ගෙයක් අතු ගාපු මනුස්සයෙක් මොකද ඒ කුණු ටික උළුවස්ස ගාවට දාලා කොස්ස හේත්තු කරලා යන්නේ? හදිස්සියකට නෙමෙයිද? වෙන ඌමනාවකට නෙමෙයිද? මුදලත් එක්ක හදිස්සියකට ලිපේ අලුවස් කරන්න නැතුව උයන්නවත් පුළුවන්. කරපු හොඳ දකින්න, වැරදිච්ච දකින්න එපා. කරපු හොඳ දකින්න, බැරි වෙච්ච දකින්න එපා. කරපු හොඳ දකින්න, නොකරපු දකින්න එපා. පුළුවන් නම් මැරෙන්න කලින් ඕක හදාගන්නකෝ. ඒ හින්දා මින් මතුවට ජීවිතේ අනුන් ගැන හොයලා හිතලා වෛර කරන එක, ද්වේෂ කරන එක, නින්දා කරන එක. ඔය කිව්වට මට දැන් බැලිය හැකි මේ කාගේ හරි ඔය මැද්දේ කාගේ හරි ෆෝන් එකකට සද්දෙට කෝල් එකක් එන්න ඕනේ. කාටද කේන්ති යන්නේ? ෆෝන් එකේ අයිතිකාරයාටද වටපිටාවේ මිනිස්සුන්ටද? සේරම බලන්නේ නැද්ද ඒ පැත්ත චච්චොක් ගාලා? බලනවා.. අර වෙන කාටවත් කෝල් එකක් ආවේ මෙහෙ කුලප්පු වෙන්නේ කවුද? අපි. නිකමට ඇවිල්ලා බලන්න ඕනද? මේ බණ කියන මැද්දේ පොඩි එකෙක් ඇහැරිලා කෑ ගැහුවොත් එහෙම රව රව බලනවනේ පැත්ත. කොහෙ නිවන්ද පින්නතුනේ? අනේක දරන්න පුළුවන් වෙන්න ඕන. මං තැන කියන්නේ පහුගිය දවස්වල මෙව්ව පෙරළුවා සේරම. මේ ලස්සනට තියලා තියෙනවා. ඇයි ඒ? මට වඳින්න ඇවිල්ලා. මං හිතුවේ මාත් යට කරයි කියලා. මිනිස්සුන්ගේ ශ්‍රද්ධාව. ඔවුන් අද කවුරුවත් පැත්තටවත් එන්නේ නැති වෙයි. මිනිස්සු එහෙමයි. බුද්ධ පූජාව තියන්න ගියපුවහම මිනිස්සු හරි කැමති පාත්‍රය බුදුහාමුදුරුවන්ගේ අත උඩින්ම තියාගන්න තියෙනවා නම්. එහෙම නෙමෙයිද? ඒ හින්දා ඔහොම ඔය දළදා වඳින්න යනකොට අර පඩි පෙළේ නගිනකොට මං කියන්නේ මිනිස්සුන්ගේ ශ්‍රද්ධාවේ තරම හාමුදුරනේ ඔය පඩි පෙළේ නගිනකොට කොල්ලෙක් පොලිම පැන්නා. එච්චරයි තිබ්බේ. පටන් ගත්තේ නැද්ද අපි ඒ වෙලේ ඉඳන් ඉන්නේ කියලා. අර කොල්ලා ආපහු අතෙන්ට එනකම් අර මිනිස්සුන්ගේ අසාධාරණ යුක්තිය වෙනයි. අපූරුවට මේ බුදුන් වැඳ වැඳ ඉඳලා මට ඉතින් මේ ඇහිච්ච මං මේ කිය උදේට කවුරු හරි හම්බෙන්න ගියපුවාම බුදුන් වඳිනවා. පොඩි උන් කෑ ගහනවනේ. පොඩි උන් එළියේ කෑ ගහනවා. ඉතින් අම්මලා ඇති හැටි අරුන්ට බයිනවා බුදුන් වඳින එක නවත්තලා. අත් දෙක නල්ලටම ගන්නවනේ පින්නතුනි බැනලා ඉවර වෙලා. මොකද්ද ඒ කරන වැඩේ? තේරුමක් තියෙනවද? මිනිස්සුන්ගේ මේ ව්‍යාපාදේන හිත බොහොම දමනය වෙලා තියෙන්න ඕන. අකම්පිත හිතක් තියෙන්න ඕන. හිත බොහොම සරලව. ඔය යන ගමන් කාට හරි කුණුහරුපෙන් බැනගෙන යන්න පුළුවන් නම්. අතාරින්න නැද්ද අනිත් පැත්තට? මොනවාද දමනය වෙලා තියෙන්නේ? මනුස්සයෙක් දිහා බලන්නවත් පුළුවන්. පුරුදු වෙන්න අනේක මොක කෙරුවත් මොක කිව්වත් ඔය ඇත්තෝ ළඟ තියෙන මෛත්‍රිය නැති කරගන්න එපා. ඔය ඇත්තෝ ළඟ තියෙන කරුණාව නැති කරගන්න එපා. පුළුවන් තරම් මේ හිතට කේන්ති එන එක නවත්තන්න. හිත කලබල වෙන එක නවත්තන්න. දැන් කියයි හාමුදුරුවනේ ඉතින් මේ කේන්ති යන වැඩමනේ කරන්න කියලා. අපි අවුස්සනවා කියලා කියයි. ඉතින් කවුද පින්නතුනි අපි අවුස්සන්නේ? අපි විසින් අවුස්සනවා නම් කමක් නෑ. කවුද අවුස්සන්නේ? වෙන මොකෙක් හරි කුණුහරුප කියපුවම කවුද ඇවිස්සෙන්නේ? අපි. අනුන් හින්දා ඇවිස්සෙන්න එපා. මේ ජීවිතේ වැඩි හරියක් කරන්නේ අනුන් හින්දා. අර මේ පැතිවල මරණාධාර සමිති තියෙනවද? තියෙනව නේද? මොකටද ඔයාට බැඳිලා ඉන්නේ? ඇත්තටම යන්නේ. දෙනවද මේ පැතිවල? අවුරුද්දට සැරයක් හාල් කිලෝ 10ක්වත් දෙනවද? නෑ දෙනවද මේ පැතිවල නෑ? බෙහෙත් ගන්න රුපියල් 1000 දෙන්නේ නෑ නේද? මොකටද බැඳිලා ඉන්නේ? ඔය සමහර අම්මලා කියනවා දරුවන්ට කියන්නේ තොපි ඕනේ නෑ සමිතියෙන් කරනවලු. කියන්නද? කියනවා. අර මරණ කටයුතු වලට ඒ කියන්නේ. හොඳට මතක තියාගන්න. මිනිස්සු හරි කැමති තෘෂ්ණාවේ තරම. මැරිලත් ඒකෙන් අපි සතුටු වෙනවා කියලා හිතන්න.. ඔය බල් බැල් අටවන එව්වා ඕවා අපිට පේන්නේ නෑ පින්වතුනි. අපි හරි කැමති නේද අපි වෙනුවෙන් කවුරු අඬනවා නම්. ඉතින් ඒවා අපිට පේන්නේ නෑ. ඒ හින්දා ඔය ජීවිතේ වැඩිපුරම කරන් දැන් මේ අම්මලාගෙන් ඇහුවොත් එහෙම කියයි හාමුදුරුවනේ මැරුණාම ලේසි කියලා. සමිතියට බැඳිලා ඉන්න එක. මං ඔය ඇත්තන්ට මරණාධාර සමිතියට යෝජනාවක් කරලා යන්න පුළුවන් නම් මේක කරන්න. මං මේ බොහොම ටිකකින් බණ නවත්තනවා. දැන් පැයකුත් එකයි කාලක් ඉවරයි. මේ අද ඉතින් බණ ටික කියා ගන්න තිබ්බනම් හොඳයි. අර ගෙදර මිනිස්සු යනවනේ ආපහු. අර දානේ ගැන කතා කරන්න ඇවිල්ලා එන්නේ. මොකද මං නැති හින්දා ඒව කතා කරන්නේ නෑ. ඔය සමිතියට කරන යෝජනාව කවුරු හරි මේ අර ගොවි සමිති තියෙනවද නෑ? වැව් තියෙනවද? මෙහෙනම් බදු දෙන්නේ නැතුව ඇති මාළු අල්ලන්න. නෑ නේද? බොහෝ පැතිවල දෙනවා. ආ මෙහෙම එකකුත් තියෙනවා හොඳේ. බදු දුන්නාම විතරක් නෙමේ පව් පිරෙන්නේ. දැන් ඔය ඇත්තෝ හාමුදුරුවන්ට තෙප්පිලි උයාගෙන එනකොට ඔය බණ කියන්නේ නෑ කියලා. නෑ ඉතින් මම මේ ඇත්ත කියන්නේ. සමහර ගොවි සමිති තියෙනවා අපූර්වට වැව් බදු දීලා මාළු අල්ලන්න බන්ට් එකට ඇවිල්ලා පඳුරු ගැට ගහනවා මේ පාර කන්න හොඳට පැහෙන්න කියලා. ඉතින් පැහැයිද? ඒ කරන මිනිස්සු හිතන් ඉන්නේ මේ දන් දෙන එක, පන්සල් යන එක මෙව්ව තමයි පින් කියලා. ඉතින් ඒ වගේම අරුව හරි පව් වැඩ පින්නතුනේ. ජීවිතේ කවදාවත් අනෙකා පෙලන්න එපා. මරණාධාර සමිතියෙන් මේක යෝජනා කරගන්න. මේ යෝජනාවට කැමති වුණ නැත්නම් හෙට අස් වෙන්න. මේ යෝජනා කරන්නත් හරි අමාරුයි ඔය සමිති වල ගම්වල. මෙහෙනම් එහෙම නැතුව ඇති සමහර සභාපතිලා ඉන්නවා දිසාපතිට ආපන්. පුදුම ගෙම්පරනේ තියෙන. අය මිනිහට කියලා පඩි හම්බෙනවේ. අර පෙට්ටියට හම්බෙන ගානම තමයි. කෙසේ හෝ වේවා පුදුම ලොකුකමකින් ඉන්නේ. මෙහෙනම් එහෙම නැතුව ඇති. ඔය දායක සභාවල ඔය හැම එකම එහෙම තමයි. එන්න ලොකුකම තියෙන. සමහර මිනිස්සු පන්සල් යන්නේ නැත්තේ ඇයි? මගේ කියන විදිහටම කියන්නද? අරුන් ඉන්නකන් අපි යන්නේ නැහැ කියනවා. අර පහදන්න බැරි තැන. මං පොදුවේ සියලු දෙනාට කියනවා පන්සල් පවුල් වගේ කරගන්න එන්න එපා. පවුල පන්සල වගේ තියාගන්න. සමිතියට කරන යෝජනාව තමයි කවුරු හරි සාමාජිකයෙක් ඉස්පිරිතාලේ නැවතුනහම බැරි වෙයිද වරු භාගෙ භාගෙවත් ළඟ ඉන්න දාගන්න. බැරි වෙයිද? ඉතින් ඕක යෝජනා කරන්න බෑ කිව්වොත් එහෙම අස් වෙන්න. ඕක විතරයි වැඩකට කියලා තියෙන්නේ. ඔය හාල් පොල් එක්කහු කරුවට අපිට පේනවද? දැන් මේ සමිතිය කීයක් දෙනවද මැරුණා? අපුච්චේ 1.20ක් දෙනවා. ඕක හෙට ඉල්ල ගන්න. මැරුණාම දෙන්න එපා කියන්නේ. ඉවරයිනේ. මේ අම්මලා ජීවිතේටවත් මෑතක ලස්සයක් අතින් අල්ලලා තියෙනවද? මැරුණාම හම්බ වෙනවා හොඳේ. කාටද? ඒ හින්දා ඕව මහ බොරු වැඩ. මුළු ගමටම කන්ඩ දෙනවනේ මැරුණාම ඉන්නකම් බත් මුලක් හම්බ වෙනවද ඕකේ? ඇල්ලතොර බෝතලයක්වත් දෙන්නේ නැහැ. බීම බැරල් එකක් හදන්නේ නැද්ද මැරුණාම? එහෙමනේ නේ. තියෙන විගඩම්. ඒ හින්දා පින්නතුනේ ඔය ඇද්දල පුට්ටු කරලා වියන් බැඳලා ඔව් අපිට පේන්නේ දැනෙන්නේ නෑ. මෙට්ටෙත් එක්ක පුච්චනවා මැරිච්ච ගමන් විස බීජ කියලා. අර මං දැකලා තියෙනවා පවුඩර් ගගා මිනීවල ඔළුව පීර පීර ඉන්නවා.. ඉන්නකම් මේ වයසක අම්මලාගෙන් තාත්තලාගෙන් මං අහන්නේ. අම්මා තාත්තා ඉන්න දරුවන්ගෙන් අහන්නේ. කවද්ද අම්මයි තාත්තයි උණු වතුරෙන් නෑව්වේ? නිකන් මම මේ කියනවට හිතන්නකෝ, එහෙම නේ ඕමනාවට නෙමෙයි. මම මගේ අම්මයි තාත්තයි කවද්ද අන්තිමට උණු වතුරෙන් නෑව්වේ? මේ පැති වල නාවනවත් ඇති සමහරට. නෑ, බොහෝ පැති වල නාවන්නේ නෑ, ඒකයි මං කියන්නේ. ඉඩ කඩන් වලට අල්ලන පොකරේ මේ තියෙනවද ඉඩ කඩන් ගැටලු? නෑ. නැත්තම් අහන්නකො ඔය වයසක අම්මලාගෙන් තාත්තලාගෙන් මෙලහට මංචි අල්ලන ඇති. ඔය ජීවිත කාලයක් නැහිලා ගැහිලා අම්මට තාත්තට හොඳට සලකන්න. ඔය මැරුණහම අඬන්න වැළපෙන්න. ඒක ඉතින් වල්ල දාපුවාම ඉවරනේ. ඔය හොඳ කියන්න ජීවත් වෙලා ඉන්න කාලේ. මැරුණහම ගුණ කතන කියනවට වඩා හොඳයි ඉන්නකොට හිත රිද්දන්න නැතුව තියෙන එක. ඇයි මං මේවා මෙහෙම දේශනා කරේ? ජීවිතේ ඉන්න කාලේ සැනසීමෙන් ඉන්න ඕනේ. මං මේ කියපු එකකටවත් රුපියල් 100ක්වත් එනවද? අතෙන්ට පූජාව තියන්න මෙතෙන්ට පූජාව තියන්න කිව්වද? නෑ. දරුවොත් එක්ක මාසෙකට සැරයක්වත් ගිහිල්ලා පන්සලේ බෝමළුව චෛත්‍ය මළුව අමදින්න කරන්න. ඔය හරියට කොල්ලෝ ඔය ගංජා පෙති අයිස් එහෙම ගහනවා. මං තරුණ මහත්තුරුන්ට කියන්නේ ඔය වගේ වැඩ කරන්න එපා. අපරාධ ජීවිතේ. අතපය හොඳට තියෙන එකේ හොඳට හම්බ කරන්න. හොඳට මහන්සි වෙන්න. හොඳට ගොඩ නැගෙන්න. පොඩි හීන තියාගන්න එපා. ලොකු ඒවා තියාගන්න. කඩා වැටෙන හැම තැනකදීම දරා ගන්න පුරුදු වෙන්න. අන්තිම අවවාදය තමයි තරුණ මහත්තුරුන්ට දෙන ඔය ජීවිතේ කාලයක් තියෙනවා පුතේ අම්මයි තාත්තයි හරි වදයක්. මේ අම්මලාගේ ඇඟේ ලේ වතුර වෙලා නෙමේද තියෙන්නේ ළමයි රෑට ගෙදර එනකන්. එවුන් එන්නේ නෑනේ 10 11 වෙනකන්. අහරේ හිටියා මෙහෙ හිටියා කියනවා මිසක්කා. සියලු දෙනාම මතක තියාගන්න මොකක් හරි වුණාම කවුද ඉන්නේ? මං ඔය ඊයේත් මාතර බන්ධනාගාරේ බණකට ගිහිල්ලා හිටියේ. මං ඉතින් ඔය කියපුවාම අහනවා. අවුරුදු 21ක විතර කොල්ලෙක් කියනවා හාමුදුරුවනේ ඒ කාලේ හැන්දෑවට එක් අහුවෙන්න ඕන තරම් යාළුවෝ හිටියලු. ඕන තරම්. අවසානයේ මොකක් හරි අහුවෙලා දැන් ඔය බලන්නකෝ අපේ ගම්වල කසිප්පු පෙරන මාමලා දැන් බොන තාත්තලා අහු වුණාම කවුද ඇප දෙන්නේ? අර විකුණන එක යනවද නෑ? අනේ අර අම්මලා නෙමේද යන්නේ? දරුවෝ නෙමේද යන්නේ? අර කොල්ලා කියනවා හාමුදුරුවනේ අම්මා ආවලු බත් එකක් බැඳගෙන බන්ධනාගාරෙට. කොල්ලා ඇහුවලු නඩුවාරෙට සල්ලි කොහෙන්ද කියලා. බලනකොට අම්මගේ කනේ කරාඹු දෙක නෑලු. ඇහුවලු උකස් තිබ්බද කියලා. උකස් වලට ගණන් ඇහුවා ඒ ගාන මදි නඩුවට. සින්නටම වික්කලු. කවුද ඉන්නේ මොකක් හරි වුණාම? බිරිඳයි දරුවොයි දෙමව්පියොයි ස්වාමියයි විතරයි. මොකක් හරි වෙනකන් අප්‍රසන්නම කවුද? ඒ ඒ ඒ ඇත්තෝ නෙමෙයිද? අම්මා තාත්තා වහනේ කොල්ලොන්ට. කියන එක පයිස් එකට ගණන් ගන්නෑ. ඒ හින්දා අම්මගේ තාත්තගේ හිත රිද්දන්න නැතුව සියලු දෙනාට පොදුවේ කරන යෝජනාව දවසට සැරයක්වත් අම්මලයි තාත්තලයි දරුවොයි එකට බත් කන්න.. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය තුල හරි සත්පුරුෂ විදිහට ගෙවන්න අවශ්‍ය ශක්තිය, ධෛර්යය, හොඳ පවුලක්, හොඳ ගමක් මේ ප්‍රදේශය තුලින් බිහි වේවා සාදු කියලා පතන්න. හෙට ඉඳන් කාටවත් තෝ කියලාවත් කියන්න එපා. මතක තියාගන්න. හෙට ඉඳන් ඔය කටවල් වලින් කුණු හරපයක්වත් කියන්න එපා. ඒ සඳහා අවශ්‍ය ශක්තිය, ධෛර්යය දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඔය විහාරාධිපති රුවන්වැල්ලේ විමල ධම්ම හාමුදුරුවන්ට අනේක වාරයක් පින් සිද්ධ වේවා. ජේ අල්විස් පියතුමා සෝමාවතී මෑණියන්, විජේසිංහ ජයලත් සහෝදරයා, නාලනී ජයලත් සහෝදරිය, අනුලා ජයලත් මෑණියෝ යන පවුලේ නමින් මිය පරලොව ගිය සියලු දෙනාට පින් දෙනවා අනෝමා ජයලත් ඒ පින්වත් මෑණියන්. බණ අහන්න ආපු අපේ අම්මලා තාත්තලා සියලු දෙනාටම සංසාරේ කවදාවත් ලෙඩක් දුකක් කරදරයක් නම් හැදෙන්න එපා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. තරුණ මහත්තුරුන්ට මං දූ දරුවන්ට කියන්නේ, මෙතුවක් කල් ජීවිතේ කරපු මොකක් හරි නොහොබිනා වැඩක් තියෙනවා නම් ටික ටික නවත්තන්න. කවුද දන්නේ මොකක් වෙයිද කියලා. මේ ලෝකේ කවදාවත් අපි හිතන දේ වෙන්නේ නෑ. වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්නවත් බෑ. ඒ අවිනිශ්චිත භාවය නිසා එක වචනයකින්වත් ආදරණීය දරුවනේ සංසාරේ දිග්ගස්ස ගන්න එපා. මේ පින්කමට වෙහෙස මහන්සි වුණ මේ තනකොළ කපන්න මේ බල්බල් මේ හැම එකකටම ගොඩක් මහන්සි වෙන්න ඇති. ඒ සියලු දෙනාට ආයුරාරෝග්‍ය භාවය ලැබේවා. සහ සම්බන්ධ වෙච්ච සියලු දෙනාට දීර්ඝායු වේවා. හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් සිද්ධ වේවා. ඒ වගේම මේ ලෝකෙටම බණ කියන්න පින්නතුනි, ඔය අපේ නැති වෙච්ච අයියා තමා මාව මාධ්‍යට එක් කරගෙන ගියේ. එයා ඒ නැති වුණේ ලොකු වැඩක් කරලා. මොකද්ද? මුළු ලෝකෙම මාව අද අඳුරන්නේ ඇයි? අයියා හින්දා. අයියා තමා ජාතික රූපවාහිනියෙන් මගේ බණ කියෙව්වේ ඉස්සරළම. දැන් මාස 5කට විතර කලින්. අද ලබන අවුරුද්දේ විදේශ ධර්ම දේශනා 6කට වැඩියෙන් තියෙනවා. ඒ හින්දා ඒ මගේ අයියාට මේ පින් අනුමෝදන් වේවා. හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට පින් සිද්ධ වේවා. ඔය ඇත්තෝ යන එන ගමන බිමන කරන කියන රැකී රක්සා ගොවිතැන්පත් වෙළහෙළඳාම් ආදිය දිනෙන් දින දියුණු පමුණු වේවා. සසර වසන තුරු නිවන් දකින තුරු සා පිපාසාවකට පත් නොවේවා. සසර වසන තුරු නිවන් දකින තුරු දුගතියේ නොඉපදේවා. දෙවියන්ට පින් අනුමෝදන් වේවා. සංසාරේ කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබා ගන්නට මේ පින් පාරමිතාවක් වේවා. සාදු සාදු සාදු. ඔහොම වන්දනා කරගන්න. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සියලු දෙනාටම නිරෝගී භාවයම ලැබේවා, සුවපත් වේවා.. අමා දහර දිය ගලා ගලා තුරු ලතා තුලින් මල් පියලි සලා ජය හඬින් ලොවට සිහනද පතුරා ලෝ සත හතරින් ජනිත වුණා. අමා දහර දිය ගලා ගලා තුරු ලතා තුලින් මල් පියලි සලා.